සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ පොඩි software එකක් ගැන. මේ software එක use කරලා ඕගොල්ලන්ට පුළුවන් ඔයාලගේ videos වල තියෙන quality loss වීමකින් තොරව වීඩියෝ වල size එක අඩු කරගන්න පුළුවන් මේ software එක use කරලා. ඒකින් අපි වැඩි කතා කරන්නේ නැතුව කෙලින්ම යමු. මොකද්ද මේ software එක, කොහොමද මේක download කරගන්නේ සහ කොහොමද මේක අපි use කරන්නේ කියලා දේවල් ටික කතා කරන්න අපි කෙලින්ම ඉක්මනට යමු. ඒ වගේම තමයි මතක් කරන්න ඕන ඕගොල්ලෝ තාම මාව subscribe කරලා නැති කෙනෙක් නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඕගොල්ලන්ට පුළුවන් දිගටම මගේ channel එකට එකතු වෙලා මම දිගටම ගේන මේ වගේ වටිනා videos ඕගොල්ලන්ට ලේසියෙන්ම බලන්න පුළුවන් මාව subscribe කරලා තියාගත්තොත්. හරි. අපි බලමු ඉස්සල්ලාම කොහොමද මේ Handbrake කියන video converting software එක download කරගන්නේ කියලා. මම ඕගොල්ලන්ට පල්ලෙහා description area එකේ දාලා තියෙන link එකක්. ඕගොල්ලන්ට ඒ link එක click කරලා මේ Handbrake කියන වෙබ්සයිට් එකට එන්ටර් වෙන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඉන්ටර්ෆේස් එක මේ වගේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන සරලවම ඕගොල්ලන්ට මේ download Handbrake 1.6.1 කියන version එක හරි ඕගොල්ලෝ බලද්දී තියෙන මොකක් හරි updated version එකක් හරි ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන download tab එක උඩ click කරලා ලේසියෙන් ඔයාලගේ PC එකට download කරගෙන සාමාන්‍ය software එක install කරන විදිහටම install process එක ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ Handbrake software එකේ. ඒ විදිහට install කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහේ Handbrake software එකට අදාළ main interface එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. main interface එකේ අපිට ලොකුවට දේවල් ටිකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මේ පැත්තෙන් දකුණු අත පැත්තෙන් මේ දීලා තියෙන black screen එකට convert කරගන්න ඕන වීඩියෝ එක මෙන්න මේ විදිහට අරගෙන drag and drop කරගන්න පුළුවන් මෙන්න මේ place එකට. drag and drop කරගත්තට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකේ ස්ක්‍රීන් එක මෙන්න මේ දකුණු අත පැත්තෙන් අපිට ඩිස්ප්ලේ වෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ පැත්තෙන් මෙන්න මේ summary කියන ටැබ් එක යටතේ අපේ වීඩියෝ එකේ main details කීපයක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී මේ Handbrake software එකේ මේගොල්ලෝ දීලා තියෙන හැම option එකක් ගැනම in detail කතා කරන්න යන්නේ. අපි mainly බලමු කොහොමද මේ වැඩේ සිද්ධ කරගන්නේ කියලා. summary වලට ආවට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහේ දේවල් ටිකක් කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ save as කියන මෙන්න මෙතනින් ඕගොල්ලන්ගේ මෙන්න මේ වීඩියෝ එක convert වෙලා save වෙන්න ඕන place එක මෙතනින් browse කියන tab එක click කරලා ඕගොල්ලන්ට පුළුවන් save වෙන්න ඕන location එක ඕගොල්ලන්ට පුළුවන් මෙතනදී select කරලා මේ විදිහට save දෙන්න. මම මේක desktop එකට save කරගන්න හින්දා මම මේක desktop tab එකට ගිහින් මම මෙතනදී මේක save දෙනවා. ඊළඟට ඕගොල්ලන්ට ඒකම තවත් මෙන්න මේ විදිහට dimension, filters, video, audio, subtitles ඒ වගේම chapters කියලා ඕගොල්ලන්ට අන්තිමට මේ විදිහේ tab එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ summary tab එකෙන් මෙන්න මෙතන තියෙන video කියන tab එකට මේ විදිහට change වෙනවා. change වුණාට පස්සේ mainly ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන quality එකට ඇවිල්ලා ඒ කියන්නේ constant quality එක මෙන්න මේ පැත්තෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ සාමාන්‍යයෙන් මේක 22 තිබ්බත් කමන්නේ RF වගේ 22 තිබ්බත් කමන්නේ ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා වීඩියෝ එකේ. එහෙම නැතුව මම මේක මෙන්න මේ පැත්තේ 23ට අරන් එනවා. ඒ කියන්නේ low quality පැත්තට මම මේක පොඩ්ඩක් අරන් එනවා. ගොඩක් අරන් ආවොත් මේක පොඩ්ඩක් quality එකේ පොඩි loss වීමක් වෙන්න පුළුවන්කම තියෙන හින්දා මම මේක 23ට පොඩ්ඩක් මේ විදිහට අරන් එනවා. ඊළඟට ඕගොල්ලන්ට මෙන්න මේ constant quality එකක් change කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් start encode කියන tab එකට ගිහින් අපේ වීඩියෝ එක final encoding එක කරගන්න. මෙන්න මේ විදිහට ඕගොල්ලෝ මේ start encode කියන tab එක click කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා percentage එකක් fill වෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ encoding එක වෙලා ඉවර වුණාට පස්සේ වීඩියෝ එක අපේ මොන quality එකද තියෙන්නේ කියලා. හරි, මේ වෙනකොට Handbrake software එකෙන් අපි import කරගත්ත වීඩියෝ එකේ video encoding process එක මේ වෙද්දිත් වෙලා ඉවරයි. අපි ඊළඟට බලමු කොහොමද videos දෙක අරගෙන compare කරලා මොන වගේ size එකක්ද අඩු වෙලා තියෙන්නේ කියලා. මම මේ Handbrake software එක minimize කරගන්නවා. minimize කරගෙන මම desktop එකට තමයි ගත්තේ මගේ final output එක. ඒ කියන්නේ convert වෙච්ච වීඩියෝ එක මම මෙතනදී තියෙනවා. මම මේකේ properties වලට ගිහින් මෙන්න මේ විදිහට බලද්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේක megabyte 2.50කට අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද අපි මේකට import කරගත්ත අපේ original වීඩියෝ එකේ size එක තියෙන්නේ කියලා. මම ඒකත් මෙන්න මෙතනින් මේ විදිහට
වීඩියෝ ප්‍රොපර්ටිස් වලට ගිහින් බලුවොත් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. තිබිලා තියෙන්නේ මේකේ වීඩියෝ සයිස් එක මෙගාබයිට් 122කට ඊට පස්සේ ඒක මෙගාබයිට් 2.50කට Handbrake software එකෙන් කන්වර්ට් වෙලා තියෙනවා. ඕගොල්ලන්ට මෙතන මේ දෙක මේ විදිහට කම්පෙයාර් කරලා බලද්දී ඕගොල්ලන්ට තේරෙනවා ඇති ෆයිනල් වීඩියෝ එකේ ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙලා තියෙනවා කියලා. හරි. ඊට පස්සේ අපි චෙක් කරලා බලමු වීඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. හරි. මේ තියෙන්නේ අපි අන්තිමට ෆයිනල් කන්වර්ට් කරගත්ත වීඩියෝ එක. මෙන්න මේ විදිහට මේ වීඩියෝ එකත් පොඩ්ඩක් මෙහෙම ප්ලේ කරගෙන බලද්දී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේකෙත් කිසිම අඩුපාඩුවක් නැතුව ක්වොලිටියට කිසිම ඉෂුව එකක් වෙන්නේ නැතුව මේක කන්වර්ට් වෙලා තියෙනවා කියලා. ඉතින් එන්නේ මේ විදිහට තමයි Handbrake software එක යූස් කරලා වීඩියෝ එකක් මම කියා දුන්න විදිහට කන්වර්ට් කරගන්නේ. ඕගොල්ලන්ටත් පුළුවන් මේ Handbrake කියන software එක යූස් කරලා මම කියා දුන්න ස්ටෙප් ටික ෆලෝ කරලා ලේසියෙන්ම වීඩියෝ එකක් ඕගොල්ලන්ගේ ක්වොලිටියට කිසිම ඉෂුව එකක් වෙන්නේ නැතුව සයිස් එකෙන් අඩු වෙන විදිහට කන්වර්ට් කරගන්න. ඉතින් ඕගොල්ලන්ට හිතෙනවා මේ වීඩියෝ වටිනවා කියලා ඕගොල්ලන්ට පුළුවන් තවත් කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම තමයි තාමත් ඕගොල්ලෝ මාව channel එක subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්න. තවත් දවසක මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.